කරන සයිඩ් වොලියුම් කී මේ ආකාරයට එක්ස් එකට හානි වෙන්නේ නැති වෙන විදිහට එක්ස් එකේ ටිෂු එක විතරක් තුන් පැත්තකින් කපලා එක් පැත්තකට ඕපන් කරගන්න. ඊට පස්සේ එක්ස් එකට හානි වෙන්නේ නැති වෙන විදිහට ප්‍රවේශමේ මයිල පෑඩ් එකයි කන්ටැක්ට් එකයි ඒක ඇතුලේ තියෙන ඔක්සයිඩ් මේ ආකාරයට බ්ලේඩ් එකකින් මයිල පෑඩ් එකේ සීරෙන් නැති වෙන විදිහට ඔක්සයිඩ් ටික විතරක් ප්‍රවේශමෙන් ක්ලීන් කරගන්න ඕනේ. ඊට පස්සේ නැවත අර තිබුණු විදිහටම මේ ආකාරයට ෆ්ලෙක්ස් එකට කී මයිල පෑඩ් එක සල් කරගෙන හොට් ගන් එක භාවිතා කරලා ඒක නැවත අලවා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ දුරකථනය ඔන් කර බලමු වැඩි සාර්ථකද කියලා. ආකාරයට සයික්ලිප් එක්ස් එක නොදා සයික්ලිප් මේ අලුත් වැඩියා කරගෙන භාවිතා කරන්න පුළුවන්. Samsung A03 core මොඩල් එක මේ මොඩල් එකේම වොලියුම් කී එක හදන විදිහේ වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා.